बोहोय अवरदू हेट दाह वगे खाल ए अवस्था वेदि मे आरक कीन तापसतुमा लंग बोहो शिष्य पिरिसा किन्नवा मे काले पिंगुतनी आबाद वलिंगत इताम आल्पाय दें अपे काले ना बोहो लिड रोग तीनवा नमुत मे आरक कीन तापसतुमा इन्न काले आबाद वलिंग हातरक पगे तीनवा अने काले तम मे अरकीन तापस्तुमा तमंग शिष्यंट अववाद देन्नी मे जीविते कियन्ने अल्पाय केटी नुपमाव धर्मी हसेन एहमनं अवुरुदु 60000ක් वगे आयुष तीन काले मे तापस तुमा तमंगे शिष्य आमंत्रणे करला देशना कराने मे जीविते कियन्ने अल्पाय केटी पिंगतुनी एदा बुद्रजनं वहांसे देशना करनवा एदाट वड़ा अदाई एक गेल पेन्न केला एकर हेतुव कुमक्त बलन्न अपि गत करन मे जीविते अवुरुदु 100ක් ජීවත් වෙනවා කියන්නේ ඊටාම කලාතුරකින් තමයි මේ අවස්ථාව කෙනෙකුට ලැබෙන්නේ ඊට කලින් අවුරුදු 70න් 60න් 50න් වගේ වයස ඉක්මවලා අපි මරණපත් වෙනවා ඒත් එකම පින්වතුනි නොඑක් ආබාධ නිසා ඊටත් කලින් මරණයටපත් වෙන්න පුළුවන් එහෙමනම් අපි මේ ගත කරන ජීවිතයයි පින්වතුනි අල්පයි කෙටි වෙලා තියෙන. එහෙමනම් අපි නිරන්තරයෙන්ම මේ මරණ සතිය වඩන්නට ඕන. මේ මරණ සතිය නිරන්තරයෙන් වැඩි වීම තුලින් අපි තුල වීරිය ඇති වෙනවා. ඒ වීරිය ඇතින මේ ධර්මයේ නිරත වෙන්නට. පින්වතුනි याम किसी पुद्गले अवर्दु सीयाक जीवत्तेन अकेल हितान मिने में अवर्दु सीयाक जीवत्तेन पुद्गले आट इर्तु वासें गत्तोत एका अवरुद्धकट इर्तु तुनाक तेन वा एतुर अवर्दु सीयाक जीवत्तेन केना इर्तु वासें जीवत्तेन वना इर्तु तुन सीया एकेना आट जीवत्तेन पुलुहां कमाक तेन ඒ වගේම තමයි මාස් වශයෙන් ගත්තොත් අවුරුදු 100ක් ජීවත් වෙන කෙනා මාස කීයක් ජීවත් වෙයිද මාස 1200ක් වගේ වෙනවා අර්ධ මාස වශයෙන් ජීවත් වුණොත් අර්ධ මාස 2400ක් වගේ වෙනවා පින්තුනි එහෙමනම් මේ අවුරුදු 100ක් ජීවත් වෙන කෙනා आहार वेल देख बैगिन दवसकट अनुभव करना एहम आहार वेल देख बैगिन दवसकट अनुभव करमीन मे किनाट आहार गंड पुलवां कमाकती पिंगुतनी बातेल हेत्ते दे दहाकितर नमुत मे आवर्दु सीयक जीवत्वने केना एकिना लमा लदरु काले मेकिंग आयंकरान टोन එතකොට අපි සමහර අවස්ථා වල ලෙඩ රෝග වලට පත් වෙලා ආහාර ගන්න නැති අවස්ථා තියෙනවා. හිතේ යම්සි දුකක් ආවොත් අනේ එහෙමත් වෙලාවට අපි සමහරට ආහාර ගන්නේ නැහැ. හිතේ කේන්තියක් තරහක් තිබුණාම එහෙමත් වෙලාවට සමහරට අපි ආහාර ගන්නේ නැහැ. එහෙමනම් අවුරුදු 100ක් ජීවත් වෙන කෙනා ආහාර වේල් දෙක බැගින් ගත්තොත් එක දවසකට मे हेत दिदहा वड़ा अडवीन तम अभी आहार गेम नाम पिंग बला अभी मे खय पोषणी कराचर नम महानवाद नमूत अब हरियट आहार वेल की गांड पुलवा सीय जीवत और हेत दिदहा वड़ा अड़ प्रमाण पत्नों
ए तरम केटी मे जीवित मे अल्प केटी जीवित अपिट धर्मी मुन गेहुना एमना ए धर्मी तमंग जीवित पोषण करगा तो अन्न तमंड पुलवांग ससर दुखी निदहस इंसान निरंतर मखिने मरण सत्य वड़न वना वीर अतिवेन एमना अपि मे मुहूर्ते मरणसुति भावना मेन कर हेमदीनाम पत्न मम कीन विट की अन्या हिते मेन कर දැන් තමන්ගේ කයට හිත යොමු කරගන්න කය උඩ ඉඳලා පහළට මෙහෙණි කරන්න එක වතාවක් හොඳින් මම මේ කියන දේ සවන් දෙන්න තමන් හිතෙන් මෙහෙණි කරන්න අනිච්චවත සංකාරා උපපාද වය ධම්මිනෝ උපපජ්ජිත්වා නිරුඤ්ජන්ති තේසං උප සමෝසුකෝ සංස්කාරයෝ एकान्तेनानित्यवन्नेय अतिवीम नतिवीम स्वभाव कोटेय इपदी एकान्तेन निरुद्धवन्नेय संस्कारयन्गे संसिंदीम निर्वाणय एकांत सुवय वन्नेय जीवित अनियताय मरणय नियताय जीवित अनियताय मरणय नियताय उदाउ सूर्या अस्तयट यन्नासे उपन्नाउ जीवितय एकांतयेन मरणयट यन्नेय जीवितय अनियताय मरणय नियताय उदाउ चंद्रया अस्तयट यन्नासे उपन्नाउ जीवितय एकांतयेन मरणयट यन्नेय जीवित अनियताय मरणय नियताय आहासट नेगुनाउ वलाकुलु सुलगिन विसिरी अन्नासे उपन्नाउ जीवितय मरण सुलगिन विसिरी अन्नेय जीवित अनियताय मरणय नियताय वैसी समय दिय पिरियति कुडा एल दुल नियगिन सिंधी अन्नासे
උපන්නාවූ ජීවිතය ඒකාන්තයෙන් මරණ නියගින් සිඳියන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ගසේ දුණු ගෙඩිය නටුවෙන් ගිලිහි වැටෙන්නාසේ උපන්නාවෝ ජීවිතය මරණයෙන් ගිලිහි යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි දිය මතු පිට හටගත් දිය බිබුල වහා බිඳී යන්නාසේ උපන්නාවෝ ජීවිතය ඒකාන්තයෙන් මරණයෙන් බිඳී යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි අහසේ දිස්වන විදුලි එළිය සැනකින් නැති වී යන්නාසේ උපන්නාවූ ජීවිතය සැනකින් මරණයට යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි සකල සම්පත්තිය වනාහි විපත්තිය කෙලවර කොට ඇත්තේය ජීවිත සම්පත්තියද මරණ විපත්තිය කෙලවර කොට ඇත්තේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි යෞවන සම්පත්තිය වනාහි ජරා විපත්තිය කෙලවර කොට ඇත්තේය ජීවිත සම්පත්තියද මරණ විපත්තියම කෙලවර කොට ඇත්තේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි පිය සම්පයෝගය වනාහි විපයෝග කෙලවර කොට ඇත්තේය ජීවිත සම්පත්තියද මරණ විපත්තියම කෙලවර කොට ඇත්තේය ජීවිතය අනියතයි මරණය නියතයි සියලු ලෝක සත්වයා ජාතිය අනුව ගියේය ජරාවෙන් වැළඳ ගන්නා ලද්දේය ව්‍යාධියෙන් මැඩ ගන්නා ලද්දේය මරණයෙන් නසන ලද්දේය ජීවිතය අනියතයි මරණය නියතයි අනිච්චාවත සංඛාරා උපාද වය ධම්මිනෝ
उपजिवा निरुजंती सन्ूप समो सुख यास पिरीवरी नग तैम पत्नु महासम्मत महामंदातु महासुदर्शनादी महाराज दारुवांगे जीवितयद मरणयट पत्मिय यास पिरीवरीन अल्पवो मागे जीवितय एकांतयेन मरणयट यन्नेय जीवितय अनियतय मरणय नियतय पुण्य संपत्तियेन अगतेम पत्नु ज्योति जटिल मेंढक आदि महापिनति अंगे जीवितयद मरणयट पत्निय पिनिन अल्पवो मागे जीवितयद एकांतयेन मरणयट यन्नेय जीवितय अनियतय मरणय नियतय काय शक्तियेन अगतेम पत्नु वासुदेव बलदेवादी महाबलवतुंगे जीवितयद मरणयट पत्निय काय बलयेन अल्पवो मागे जीवितयद एकांतयेन मरणयट यन्नेय जीवितय अनियतय मरणय नियतय ඉර්ධි සම්පත්තියෙන් අගතැම් පත්නු මහා මුගලන් මහරහතුන් වහන්සේගේද උපලවන්නා රහත් මෙහෙණින් වහන්සේගේද ජීවිතය මරණයට පත්විය ඉර්ධියෙන් දොර වූ මාගේ ජීවිතය ඒකාන්තයෙන් මරණයට යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ප්‍රඥාවෙන් අගතැම් පත්නු සාරිපුත්ත මහරහතන් වහන්සේගේද කේමාරහත් මෙහෙණින් වහන්සේගේද ජීවිතය මරණයට පත්විය ප්‍රඥාවෙන් අසම්පූර්ණ වූ මාගේ ජීවිතය ඒකාන්තයෙන් මරණයට පත්වන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි කාය බල ඥාන බලයෙන් අගතැම් පත්නු දස බල ධාරී සර්වඥ සම්මා සම්බුද්ධ
බුදුරජාණන් වහන්සේගේ ජීවිතයද මරණයට පත්විය අසර්වඥ වූ මාගේ ජීවිතය ඒකාන්තයෙන් මරණයට යන්නේය ජීවිත අනියතයි මරණය නියතයි ජීවිත අනියතයි මරණය නියතයි අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුජ්ජන්ති තේ සංඝෝප සමෝසුකෝ මේ ජීවිතය වනාහි සිව්මස් නහර ඇට ඇට මිදුළු ඇසුරු කොට ඇත්තා වූ අසු කුලයක ප්‍රාණීන්ට සාධාරණ වන්නේය ඔවුන්ගේ කෝපයෙන්ද මරණය වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිතය චක්කු රෝග සෝත රෝග ආදී අනේක සත රෝගයන්ට සාධාරණ වන්නේය අනේක සත රෝගයෙන්ද මරණය වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිතය මැසි මදුරු පත් ගොනු සුවාදී ම ආදී සතුන්ගේ හානියට ලක්වීද මරණයට වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිතය වනාහි ආස්වාස ප්‍රස්වාස පිහිට කොට ඇත්තේය ඔවුන්ගේ වැළකීමෙන්ද මරණය වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිතය ඉරියව් පැවැත්ම පිහිට කොට ඇත්තේය ඉරියව් විසම වීමෙන්ද මරණය වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිතය ශීත උෂ්ණ දෙක පිහිට කොට ඇත්තේය ශීත උෂ්ණ විෂම වීමෙන්ද මරණය වන්නේය ජීවිත අනියතයි මරණය නියතයි ජීවිත අනියතයි මරණය නියතයි මේ ජීවිත
पटवियापो तेजो वायुयन महाभूतयन पीठ कोट देय ओंगे विषम विमिंद मरणय वन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित आहार पानादि प्रत्ययन पीठ कोट ते आहार पान विषवी मिंद मरणय सिधुवन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय अनिच्छावत संकारा उपाद वय धम्मिनो उपज्जित्वा निरुञ्जन्ति ते सन्नुप समो सुखो मे जीवित पवत्नाओ काल सीमा स्वल्प वन्नेय सियक अवरुद्धक तुल दी एकांतेन मरणय वन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित इंदगन सिटिय दीद मरणयट अन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित सिटगन सिटिय दीद मरणयट अन्नेय जीवित अनियतय मरणय नियतय मे जीवित अविदिमिन सिटिय दीद मरणयट अन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित निदासिटिन दीद मरणयट अन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित उस्म गणितीद मरणयट अन्नेय जीवित अनियतय मरणय नियतय जीवित अनियतय मरणय नियतय मे जीवित उस्म हिलादीद मरणयट अन्नेय जीवित अनियतय
मरने नियताए जीवित अनियताए मरने नियताए अनिच्छावत संकारा उपाद वय धम्मिनो उपज्जित्वा निरुञ्जन्ति ते सन्नुपसमो सुखो मे जीवित ते चित्तं क्षण मात्रेन मरणयट अन्येय अतीत चित्तं क्षणयेहि तवतियाउ जीवितय वर्तमान चित्तं क्षणयट नुपमिन मरणयट पत्नुयेय जीवित अनियताए मरण नियताए जीवित अनियताए मरण नियताए वर्तमान चित्तक्षणये पवत्नाउ जीवितय अनागत चित्तक्षणयट नुपमिन मरणयट यन्नेय जीवित अनियताए मरण नियताए जीवित अनियताए मरण नियताए अनागत चित्तक्षणयेहि पवत्पन्नाउ जीवतय मतु अनागत चित्तक्षणयट नुपमिन मरणयट यन्नेय जीवित अनियताए मरण नियताए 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 ठीक वेलावक तमंगे हितें मरणे पिलिबंदव सिहि करन्न नवतवत अवसादु करन दिनु देन केनकुट मे वगे मरणे गेन सिहिपत् करन्न पुलुवन नितर नितर मरणे गेन सिहिपत् करन्न मोकद तव अपरे जीवत् वेन तीन काले बहुम अडुई तव अवुरुदु 100 जीवत् वेन पुलुवन वेद केनकुट දැනටමත් අවුරුදු අපේ 50 ඉක්මවලා ගිහින් ඉවරයි නේද? ඒතර තව අවුරුදු 100ක් අපි ජීවත් වෙයිද? නැහැ. එහෙනම් අපේ මේ ජීවිතේ තව අපට ගෙවන්න තියෙන කාලය අඩුයි. ජීවත් වුණාට වඩා ගෙවන්න තියෙන කාලය අඩු වෙලා තියෙන්නේ. එහෙනම් නිරන්තරයෙන් කෙනෙක් මේ මරණය ගැන සිහිපත් කරනවා නම් एकेना मेरेंड बयन है अभी बहु देवल करानी मेरे नैकेल हितागन वेड़काटे करन गुटे गुड़ा कपी पाव अकुसल करानना पुलवा नमुत केने नितर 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 मारने सिहिपत करन वाना यागे हित कुसल अरमुटे यमु करगान पुलवा බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ සිහිපත් කරන්න පුළුවන් මොකද අපි මැරෙන්න නෑ ඉන්නේ. මේ මැරෙන්න ඉන්නව නම්
අපි මේ මොන දේ තියාගත්තත් ඒ දේවල් අතහැරලා යන්නට වෙනවා මොන සැප සම්පත් තිබුණත් මැරෙන මොහොතේ මේ සියල්ලක්ම අපි අතහැරලා යන්නේ අන්න එහෙම නිතර නිතර කෙනෙක් සිහිපත් කරනවා නම් මරණය පිළිබඳව තමන්තුරු වීර්යය ඇති වෙනවා ඒ වීර්යය ඇති කරගෙන සසර දුකෙන් නිදහස් වෙන්නටත් එයාට පුළුවන්කමක් තියෙනවා ඒ නිසා මේ පින්වත් පිරිසගේ සිත තුලත් ඇති මේ සසර දුකින් මමත් බොහෝම ඉක්මනට නිදහස් වෙන්න ඕන කියලා सेनासी අදිෂ්ඨාන කළා අද දවසේ මම දිවි හිමියන් මේ උතුම් සීලය ආරක්ෂා කරනවා කියලා. මේ සීලය ආරක්ෂා කරන ගම මේ ඇත්තන්ට අන්න තවත් පින්කම් වලට බණ භාවනා වලට හිත යොමු කර ගන්න අවස්ථාව සැලසුණා. එහෙමනම් තව තවත් තමන් තුලින් දකින්න මේ ධම අපි මේ බොහෝ දේවල් අල්ලගෙන ඉන්නවා. නමුත් පින්වතුනි අපිත් දන්නේ නැතු මේ හැම දෙයක්ම වෙනස් වෙලා යනවා. කිසිම දෙයක් අපේ වසඟේ තියන්න පුළුවන් කමක් නැහැ. ඉතින් අන්න ඒ වගේ වෙනස් වෙලා යන අපිට පාලනය කරන්න බැරි දේවල් තමයි අපි අල්ලගෙන මේ සසර දුක් විඳින්නේ. කෙනෙක් නිතර නිතර එහෙමනම් මේ මරණය මෙනෙහි කරගෙන යනවා නම් ඒ කෙනාට මේ උතුම් වූ ධර්මය අවබෝධ කරගන්න ශක්තිය ඇති වෙනවා. එහෙමනම් අපිත් ආශිර්වාද කරනවා අද දවසේ මේ පින්වත් පිරිස බොහෝ පින් දහම් කරගත් මොහොත කුසල් ඒක රාශී කරගත් මොහොත මේ රැස්කගත සීලෝම පුණ්‍ය ශක්තියින් තමන්ගේ ඒ පාරමිතා ධර්මයන් ශක්තිමත් වෙලා නිවන් අවබෝධ පිණිස හේතු වේවා කියලා ආශිර්වාද කරමු. එහෙමනම් මේ රැස්කගත සීලෝම පුණ්‍ය ශක්තියින් අපව සම්බුද්ධ ශාසනයත ආරක්ෂා කරන්නා වූ සීලෝම දෙවිදතුන් වහන්සේලාට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා අනුමෝදන් වීමෙන් ඒ කීර්ති සුපත් භාරපත් වෙත්වා පතන උතුම් බෝධියකින් අමා මහ නිවෙන සනසේවා කියලා සාදුකාර දෙක පින් අනුමෝදන් කරමු. ඒ වගේම මම විශේෂයෙන් පින් පුණ්‍ය අනුමෝදනා කරනවා මේ වෙහෙර ගල ආරණ සේනාසනයේට අපි පැමිණියේ දැන් මාසික පෙර. ඉතින් ඒ ආපු අවස්ථාවේ අපි බොහෝ පින්කම් කරගත්තා. අපිට බොහෝ අත්දැකීම් ලැබුණා. ඒ ඉතින් ගෞරවණීය අපගේ මේ සාමින් වහන්සේලා නිසා ගෞරවනීය ලොකු සාමින් වහන්සේ පොඩි සාමින් වහන්සේ ඇතුළු ඒ මහා සංඝරත්න නිසා ඉතින් අපි උන්වහන්සේලාට ආශිර්වාද කරනවා මේ රැස් කරගත් අවසීලෝම් පුණ්‍ය ශක්තියින්ගේ ආශිර්වාදයෙන් ඒ සාමින් වහන්සේලාට මේ සසර ගමන නවතලා උතුම් වූ නිවන් අවබෝධ පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමි.